හායි යාළුවනේ, මේ කොහොමද? ඉතින් මේ විශේෂ දෙයක් කියන්න තමයි ආවේ. මේ ඉතින් මේ ඔක්කොම වැඩ දැන් ඉවර වෙගෙන යන්නේ. මේ සෑහෙන දුරට වැඩ ඉවරයි. මේ ඉදිරියේදී කියන්නම් විස්තර කොහොමද කියලා. මේ පාදෙනිය අවට මේ ඒ කියන්නේ ඔයගොල්ලෝ පාදෙනිය ඉඳන් අනුරාධපුරේ යනවා නම් ඊට පස්සේ අනුරාධපුරේ ඉඳන් ඇල්ල පාරේ මේ වාරියපොළ පැත්තට එනවා නම් ඉතින් ඒගොල්ලොන්ට මේ මේ එන්න පුළුවන් තැනක් තමා මේ. ඉතින් මේ හෙට දවසේ ඔයගොල්ලෝ කැමති කෙනෙකුට ඕනම කෙනෙකුට එන්න පුළුවන්. මේ හෙට තමයි ඕපන් වෙන්නේ. ඔව් හෙට මේ හෙට තමයි දවස. හෙට තමයි දවස. මේ හරි බලමු ඊට පස්සේ අපි විස්තර කියන්නම්කෝ කොහොමද කියලා තව ඉස්සරහට. මේ දැනට ඔය ටික හොඳයි නේ. මේ හරි.